මම මේ වීඩියෝ එකෙන් ඔයාලට පෙන්වන්න යන්නේ අල කිරට කොහොමද හදන්නේ කියලා. මේ විදිහට තමයි අපේ ආච්චි හැදුවේ. ඒ විදිහට තමයි මමත් ඉතින් හදන්නේ. අපි බලමු කොහොමද හදන්නේ කියලා. ඉතින් අපිට මේකට පොල් කිරි ඕන. මට මෙහි ලංකාවේ වගේ පොල් කිරි මිරිකලා ගන්න විදිහක් නැහැ. ඉතින් ටින් එකේ තියෙන පොල් කිරි පාවිච්චි කරන් ඉතින් මම දිය කිරි හදාගන්න ඉස්සෙල්ලාම කරන්නේ ලොකු මේස හැන්දක් මේ වාට මගේ පේනවා ඇති පොල් කිරි එක හරි ඝනයි. ඒක හරි පේස්ට් එකක් වගේ තියෙන. ඉතින් හරිම ඝනයි. ඉතින් මම ඒක නිසා ඒකෙන් මේස හැඳි දෙකක් අරගෙන වතුර කෝප්ප දෙකකට කලවම් කරනවා දිය කිරි හදා ගන්න. ටිකක් මද රස්නේ වගේ තියෙන වතුරට දාලා හොඳට කලවම් කරනවා. ඊට පස්සේ ඒක අපි අල හදන්න යන භාජනයට දාගමු මේ පොල් කිරි එක. ඊට පස්සේ මේකට අපි දැන් කුරුඳු කුඩු තේ හැඳි භාගයයි ලුණු එක තේ හැඳයි කහ කුඩු තේ හැඳි භාගයයි ඊට පස්සේ කරි පවුඩර් රෝස් කරපු නැති අමු කරි පවුඩර් ඒකින් එක තේ හැන්දක් පුරවලා හොඳ තේ හැන්දක් දානවා. දාලා ඊට පස්සේ උළුහාල් චුට්ටක් විතර තේ හැඳි කාලක් විතර දාලා ඊට පස්සේ මේක හොඳට කලවම් කරගන්න. ඊට පස්සේ දැන් මේකටම මට ෆ්‍රෙෂ් කරපිංච කොළ නැහැ. ඉතින් මම මේ ෆ්‍රීස් කරලා තියෙන කරපිංච කොළ තමයි පාවිච්චි කරන්නේ. රම්පෙත් එහෙමයි ෆ්‍රීස් කරලා තියෙන ඒ රම්පේ කොළ පාවිච්චි කරන්නේ. ඊට පස්සේ අමු මිරිස් ඔයාලට කැමති ප්‍රමාණයට දාන්න. මම 4ක් විතර කපලා දානවා මේකට. ඊට පස්සේ ලුණු ගෙඩියකින් භාගයක් විතර. ඒක දාන්න ඉස්සෙල්ලා අතින් පොඩ්ඩක් නාදර පොඩි කරනවා. පොඩ්ඩක් ඒක පොඩි කරලා තමයි ඒක දාන්නේ. ඒක චුට්ටක් එහෙම අතින් පොඩි කරලා ඒකත් දානවා. දාලා ඒකටම සුදු ලුණු බික් 4ක් විතර අපි කපා ගමු හීනියට. ඒකත් චූටියට කපලා ඒකත් එකතු කරමු. ඊට පස්සේ අල ග්‍රෑම් 700ක් මම අරගෙන තියෙනවා. ඊට පස්සේ ඒක එක අල ගෙඩියක සයිස් එක යනවා. ගෙඩියක් මේ වගේ 4ට වගේ හිටින්න බෑවක්. එහෙම කපා ගන්නවා. ඉතින් ගෙඩිය සයිස් එකේ 4ක් නෙමෙයි මම ඇත්තටම 6ක් කපනවා මේකෙන්. නැත්තම් ලොකු කෑලි තියෙන ඉතින් ඔයාලා අල ගෙඩිය හැටියට ඔයාලා සයිස් එක බලලා කපා ගන්න. දැන් ඉතින් අපි මේක ආයෙත් හොඳට චුට්ටක් කලවම් කරලා මේක ගිහිල්ලා අපි දැන් උයාගමු. දැන් මේක අල ටික හොඳට තැම්බෙනකන් බෙරි වෙලා යන්න නෙමෙයි හිමීට කලවම් කරලා ඒ ඉඳලා ගිහිල්ලා පොඩ්ඩක් ඒක හිමීට කලවම් කරන්න. ඉතින් මේක තම්බ ගමු විනාඩි 10ක් විතර වගේ. ගැරපුවක් ගහපුවාම අපේ මෙව වෙන තරමට හොඳට අල දැන් මම හොඳට විනාඩි 10කට පස්සේ හොඳට ඝනකම මම කිව්වේ මගේ පොල් කිරි හරි ඝනයි කියලා. ඒකෙන් කෝප්පයක් විතර මම එකතු කරා දැන්. කෝප්පයක් එකතු කළා මම ලුණු බැලුවා. ලුණු මදි. ඉතින් මම තව ලුණු ෂුට්ටකුත් එකතු කරා. ඉතින් කඩා ගන්න නැතුව හිමීට කලවම් කරන්න. දැන් මේක පොල් කිරි එහෙම දැම්මට පස්සේ අපි ටිකක් හැමතිස්සෙම වගේ කලවම් කර ඉන්න ඕන. නැත්නම් අර පොල් කිරි කැටි ගැහෙනවා මේක. මිනිත්තු 7ක් විතර වගේ යනකම් මෙහෙම කලවම් පොඩ කලවම් කර ඊට පස්සේ අන්තිමට ඇවිල්ලා අබ තේ හැඳි භාගයක් හොඳට කුඩු කරලා ඒකත් එකතු කරන්න. තේ හැඳි භාගයක් විතර කුඩු කරපුවා අබ. ඒ අපේ ආච්චි අබ දානවා අන්තිමට මන් දන්නේ නැහැ ඒ කියලා. එයා හැමතිස්සෙම අබ අන්තිමට දාන. ඊට පස්සේ දෙහි අවශ්‍ය ප්‍රමාණයට බලලා දාගන්න දෙහි. ඉතින් බලලා දැන් මේක ලිපෙන් අයින් කරගෙන තියෙන්නේ මම. ඉතින් ලිපෙන් එළියට ගත්තට පස්සේ තමයි අපි දෙහි දාන්නේ. ඉතින් එළියට ගත්තට පස්සෙත් විනාඩියක් දෙකක් වගේ යනකම් මේක හොඳට කලවම් කර ඉන්න. නැත්නම් අර මේ අල ටික මේ කැටි ගහනවා. ඉතින් හැමතිස්සෙම එළියට ගත්තට පස්සේ ටක් ගාලා භාජනෙත් වෙනස් කරනතොර රසනේ තව චුට්ටක් අඩු වෙනවනේ. ඒක නිසා ඉතින් කාට හරි දෙන්න ඉස්සෙල්ලා ඔයාලා මේ රම්පේ කොළ වගේ ඒවා ඉතින් ඔයාලා අයින් කරන්න යාළුවෝ ඉන්නවනම් ඒවා කන්න දන්නේ නැති අය ඉන්නවනම් ගොඩක් වෙලාට මේ රටවල කට්ටිය දන්නේ නැහැ නේ ඒවා මොකද කරන්නේ කියලා. ඉතින් ඒක නිසා මම ඒවා ඔක්කොම අයින් කරනවා. ඉතින් ඔයාලත් මේ විදිහට ආල හොද්ද හදලා බලලා මටත් කියන්න කොහොමද කියලා. ඊළඟ වීඩියෝ එකෙන් ඔයාලව හම්බෙන්නකම් ඔයාලට සුබ දවසක්. ඔයාලා මගේ channel එකට තාම එකතු වෙලා නැත්නම් අදම එකතු වෙන්න.